අයබෝවන් යාළුවනේ වැදකොම් YouTube නාලිකාවට ඔබ අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ ගෙදරදිම හෑන්ඩ් වොෂ් එකක් හදාගන්නේ කොහොමද කියලායි. මේ වෙද්දි ගොඩක් අය නිවසේදී නිතරම අත් හොදනවා. ඒ සඳහා සමම් භාවිතා කරන්නත් පුළුවන්. හැබැයි වෛද්‍යවරු පවසන අන්දමට හෑන්ඩ් වොෂ් එකක් භාවිතා කිරීම ඉතාමත් සෞඛ්‍ය ආරක්ෂිතයි. හැබැයි මේ වෙද්දි ලංකාවේ ගොඩක් ෆාමසි වහලා හෑන්ඩ් වොෂ් සාමාන්‍යයෙන් ගමේ කඩේ ගන්න නැහැ. හැතින් ගෙදරදී කොහොමද හෑන්ඩ් වොෂ් එකක් අපි හදාගන්නේ? අඩු මුදලට වැඩි වියදමක් කරන්නේ නැතුව අඩු පිරිවැයකින් හෑන්ඩ් වොෂ් එකක් හදාගන්න හැටි අද අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් යාළුවනේ වැඩි කාලයක් ගන්නේ නැතුව අපි බලමු කොහොමද ගෙදරදී හෑන්ඩ් වොෂ් එකක් හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. bell icon එක click කරලා notification එකක් ඔයාලගේ phone එකට, ඔයාලගේ lap එකට ඉක්මනින්ම ගෙන්න ගන්න. ඉතින් අපි බලමු හෑන්ඩ් වොෂ් හදන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේකට ගන්න ඕනේ සබන් කැටයක්. මේ සඳහා ඔබ වර්ණ සබන් කැටයක් ගන්නවා නම් ඉතාමත් හොඳයි. ඒ වගේම බේබි සබන් කැටයක් ගන්නවා නම් එහි තියෙන සුමුදු බව නිසා ඔබට ග්ලිසරින් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ බේබි සබන් කැටයක් වෙනුවට වෙනත් සබන් කැටයක් පාවිච්චියට ගන්නවා නම් ඔබ දෑත්වල සුමුදු බව ගැන හිතනවා නම් ග්ලිසරින් මේස හැඳි එකහමාරක් පමණ ඔබට අවශ්‍ය වෙනවා. එසේ නැති වුණත් එය ගැටලුවක් වන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔබට මේ වගේ ග්‍රේටර් එකකින් මේ සබන් කැටය හොඳට හීනියට ලියා ගන්න වෙනවා. හීනියට ලියා ගන්න ග්‍රේටර් එකක් නැත්නම් ඒ වෙනුවට පුංචි පිහියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එය ගැටලුවක් කරගන්න එපා. ඊළඟට අපි උණු වතුර හොඳට නටන වතුර මිලිලීටර් 250ක් අවශ්‍ය වෙනවා. අපි ග්‍රේටර් කරගත්ත මේ සබන් කුඩු වලට නටන වතුර මිලිලීටර් 250ක් එකතු කරන්න ඕනේ. නටන වතුර මිලිලීටර් 250ක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. හොඳින් කලවම් කරගෙන ද්‍රාවණයක් විදියට හදාගත්තට පස්සේ ඒ නටන වතුර එකතු කරපු සබන් දියරය අපි පැය 3ක් පමණ වියලෙන්නට හරින්නට ඕන. මේ වෙලාවේදී ග්ලිසරින් ගෙදර තියෙනවා නම් ග්ලිසරින් තේ හැන්දක් දෙකක් එකතු කරාට ගැටලුවක් නැහැ. පැය 3කට විතර පස්සේ අපේ ද්‍රාවණය හොඳට ඝන වෙනවා. හොඳට ඝන වෙච්ච මේ ද්‍රාවණයට ඔබට සිහිල් ඇල් වතුර මිලිලීටර් 250ක් එකතු කරන්න පුළුවන්. එකතු කරලා එය බ්ලෙන්ඩර් කරගන්න පුළුවන්. බ්ලෙන්ඩර් කරගත්තට පස්සේ ඔයාලා ළඟ තියෙන පරණ අහක දාන ඉවර වුණු හෑන්ඩ් වොෂ් බෝතලයට මේ ද්‍රාවණය එකතු කරගන්න පුළුවන්. බලන්න ඔබ කඩෙන් ගෙන ද්‍රාවණයටත් වඩා හොඳින් පෙනෙන හොඳ හෑන්ඩ් වොෂ් එකක් ඔබට දැන් ලැබිලා ඇති. ඉතින් යාළුවනේ මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා. ඉතින් ඔයාලගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. අපේ පරණ වීඩියෝස් බලන්න ඕනේ නම් අපේ channel එකට ගිහිලා වීඩියෝස් ටැබ් එක ක්ලික් කරන්න. මේ වගේ තවත් වීඩියෝස් ගොඩක් ඔයාලට නරඹන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට සුබ දවසක්.